හිමාල පර්වතයේ පැත්තේ සැවත කියලා නුවරක් තියෙනවා. එහි රාජපුත්‍රවරු කුමාරවරු දෙදෙනෙක් හිටියා කියලා මං අහලා තියෙනවා. ඔවුන් කාම සම්පත්වලම ප්‍රමාද වුණා. කාමාස්වාදයෙන්ම විඳිමින් සතුටු වුණා. ඒ ජීවිතයේදී ලැබුණු සැපයට ගිජු වෙලා ගියා. අනාගත ජීවිතවලත් හොඳින් සිටින්න ඕන කියන කරුණ දැක්කේ නැහැ. ඔවුන් මිනිස් ලොවින් චුත වුණා. පරලොවදී ප්‍රේත ලෝකයට ගියා. ඔවුන් ඒ කලින් ජීවිතයේදී තමන් විසින් කරගත්තු පාප කර්ම නිසා නොපෙනෙන ශරීර ඇතිව ඉඳගෙන මේ නුවර ආසන්නයේම මේ විදියට කෑ ගසන්න වුණා. අයියෝ අපිට දන් දෙන්න ඕනෑ තරම් වස්තුව තිබුණා. දන්පැන් පිළිගන්ට සුදුසු බොහෝ ආර්යයන් වහන්සේලා වැඩ සිටියා. අපිට සැප ලබා දෙන සුළු පිනක්වත් කරගන්න බැරි වුණා. අපි යම්කිසි කර්මයක් නිසා ඒ රාජකුලයෙන් චුත වෙලා මේ බඩගින්නෙන් පිපාසයෙන් පීඩා විඳ විඳ ඉන්න පෙරේත ලෝකෙ ඉපදුනා. ආයේ ඉතින් මීට වඩා පවක් තියෙනවාද? අපි මනුස්ස ලෝකයේදී හිටියේ හාම් පුතාල වෙලා. නමුත් පෙරේත ලෝකෙදී අපි හාම් පුතාල නොවේ. උසස් මනුස්ස ආත්මෙන් චුත වෙලා හීන වූ පෙරේතයෝ වෙලා බඩගින්නෙන් පිපාසෙන් ඇවිද ඇවිද යනවා. සැප සම්පත් වලින් මත් වෙලා හිටපු නිසායි මේ ආදීනවේ හටගත්තේ. මේක තේරුම් ගත්ත මනුස්සයා සැප සම්පත් වලින් හිතට ගන්න එක දුරු කරන්න ඕන. එතකොට දෙව්ලෝට යනවා. කය බිඳී මැරුණට පස්සේ ඒ නුවණැති කෙනා දෙව්ලෝ උපදිනවා. හයවෙනි කුමාර ප්‍රේත වස්තුවයි.